ඔබත් මමත් හිඳිනා මේ ලොව තුල කඳුළ සුසුම කුමකටදෝ? ඔබත් මමත් අප දෙදෙනෙකු ලෙස නොව එකකු ලෙසින් සිතමු. හෙටින් උදාවන ලෝකය සැමටම සුවදායක කරමු. හෙටින් උදාවන ලෝකය සැමටම සුවදායක කරමු. මේ අකාරුණික ස්වභාවික ව්‍යසනයට අපේ කුඩා දූපතම සසල කළ හැකි වුණත් මේ දූපතේ මිනිසුන්ගේ මනුස්සත්වය සහ අධිෂ්ඨානශීලීත්වය කිසි ලෙසකින් සසල කළ නොහැකි බව නැවත නැවතත් පස් කොට තිබෙනවා. මා මේ රට ගොඩනැගීම පිළිබඳව අචල විශ්වාසයකින් කටයුතු කරන්න. මා අපේ රටේ පුරවැසියන් කෙරෙහි විශ්වාසය තිබෙනවා. මා අපේ රටේ ත්‍රිවිධ හමුදාව, පොලිසිය ඇතුළු රාජ්‍ය සේවය කෙරෙහි විශ්වාසය තබනවා. මා මේ රටේ කර්මාන්තකරුවන්, ව්‍යාපාරිකයන් කෙරෙහි විශ්වාසය තබනවා. මා මේ රටේ බුද්ධිමතුන්, නව නිපැයුම්කරුවන් කෙරෙහි විශ්වාසය තබනවා. මා අපේ රටෙන් පිටත ජීවත් වෙන විදේශගත ශ්‍රී ලාංකිකයන් කෙරෙහි විශ්වාසය තබනවා. ඒ වගේම මා අපට හිතමිතු රාජ්‍යයන් කෙරෙහි අප විශ්වාසය තබනවා. ඒ විශ්වාසය සහිතව මේ රට ගොඩනැගිය හැකි කියන දැඩි විශ්වාසයකින් යුතුව අප මෙම කාර්යභාරයට මැදිහත් වී තිබෙනවා. නියත වශයෙන්ම අපි පෙර තිබු තැනට වඩා හොඳ රටක් ගොඩනගනවා. හෙටින් උදාවන ලෝකය සැමටම සුවදායක කරමු. හෙටින් උදා.